අද අපි හදන්න යන්නේ ඉතුරු වුණ බත් වලින් තෝසේ. බලමු අපිට මොනවද ඕනේ කියලා. දැන් මේ ඔක්කොම බ්ලෙන්ඩර් කරගන්න ඕන. ඊට පස්සේ මෙන්න මේ වගේ උකුවට මිශ්‍රණය එනවා. රස අනුව ලුණු එකතු කරගමු. දැන් අපි තෝසේ හදමු. පොල් තෙල් ටිකක් ගාගමු. දැන් මේ විදියට හැන්දෙන් මිශ්‍රණය හිමින් එකතු කරගමු. ඉස්සෙල්ලාම පොඩි එකක් හදාගමු. වහලා තියන්න වෙනවා හොඳින් තැම්බෙන්න. ටිකක් ඇරලා බලන්න තැම්බිලාද කියලා. හොඳට තැම්බිලා නම් පස්සේ ගන්න. නැත්තම් තෝස් එක ගැලවෙන්න බලනවා. පදම ආවට පස්සේ ටිකක් ලොකු ඒවා හදන්න පුළුවන්.
දැන් අපි දෝසයක කන්න සම්බෝලි හදාගමු. පොල් ස්වල්පයක්, ගම්මිරිස්, ලූණු, ලුණු කුඩු, කරපිංචා, මිරිස්, දෙහි. දැන් අපි මේ ඔක්කොමත් එකට දාලා බ්ලෙන්ඩර් කරගන්න ඕන. මතක තියාගන්න දෙහි දාන්නේ අන්තිමට. දැන් මේ වගේ දෙහි එකතු කරගමු. දෝසෙ එක මේ වගේ සම්බෝල් හරිම රසයි. අපිව සබ්ස්ක්‍රයිබ් කරේ නැත්නම් දැන්ම සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. ගිහින් එන්න මේ වගේ තවත් රස කෑමකින් හම්බ වෙමු.